iPhone කියලා පිළිගන්නවා Street Network YouTube channel එකට යාළුවෝ වල සියලු දෙනාම ඔන්න ඔයාලා අදත් එකතු වෙන්නේ Street Network එකකින් ගෙන අලුත් වීඩියෝ එකක් එක්ක. ඔන්න යාළුවනේ ඔයාලට අද ගේන්න ඔයාලා ගොඩක් වැදගත් වෙන වීඩියෝ එකක් ඔයාලගේ ෆෝන් එකේ delete වෙච්ච SMS messages සියල්ල නැවත recover කර ගැනීමේ හැකියාව තියෙනවා. ලේසියෙන් පහසුවෙන් ඔයාලට නැවත ඔයාලගේ SMS බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඔයාට ඔයාගේ ෆෝන් එකේ delete කරපු නැත්නම් ඔයා delete කරපු සියලුම messages නැවත මම අද කියලා දෙන ක්‍රමය හරහා බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඔයාලට වීඩියෝ හොඳයි කියලා දෙනවා like කරන්න, comment කරන්න, ඒ වගේ තවත් යාළුවෝ බලන්න share කරන්න අමතක කරන්න එපා. ඒ වගේම මගේ channel එක අලුත් කෙනෙක් නම් පල්ලෙහා තියෙන අතු subscribe button එක click කරලා මගේ channel එකට එකතු වෙන්න. හරි යාළුවනේ එහෙනම් අපි වැඩි කතා නැතුව වීඩියෝ එකට යමු. ඔයාලා මුලින්ම කරන්න ඕනේ ඔයාලා Play Store එකට ගිහිල්ලා call SMS backup and restore කියන app එක ඔයාලගේ ෆෝන් එකට download කරලා install කරගන්න එක. මෙතනින් අනිවාර්යෙන් මම select කරන app එකම install කරගන්න අමතක කරන්න එපා. ඒක විතරයි හරියටම වැඩ කරන්නේ. call SMS backup and restore මෙන්න මේක. ඒක ඔයාලගේ ෆෝන් එකට install කරගන්න. මමත් මගේ ෆෝන් එකට install කරගන්නවා. ඊට පස්සේ මේක app එක open කරගන්න. ඊට පස්සේ මෙතන මේ security alert ටික allow කරගන්න. ඊට පස්සේ මෙතන මම click කරන්න. ඔන්න දැන් ඔයාලට පේනවා අපිට ඕන SMS backup නැවත recovery කරගන්න. يعني SMS delete කරච්ච recovery කරගන්න. ඒ නිසා මෙතන මේ SMS කියන එක touch කරන්න. ඔන්න දැන් ඔයාලට පේනවා ඔයාගේ delete වෙච්ච ඔක්කොම SMS නැවත recovery වෙලා තිනවා. 1735ක් recovery වෙලා තිනවා. මෙතන මේ arrow click කරලා බලන්න. එතකොට all SMS බලන්න පුළුවන්. නැත්නම් අපිට inbox බලන්න පුළුවන්, sent item බලන්න පුළුවන්. මේකේ සියලුම SMS තමයි පෙන්නුම් කරන්නේ. ඔයාලට ලේසියෙන් පාස් මේ ක්‍රමය හරහා SMS recovery කරගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම මේක ඔයාලට මෙතන මේ save button එකේ තියෙන click කරලා මෙතන PDF ආකාරයෙන් ඔයාලට ඔයාගේ ෆෝන් එකට මෙතන නමක් දීලා සේව් කරගැනීමේ හැකියාවත් ඔයාලට තියෙනවා. මේක ලේසියෙන් පහසුවෙන් ඔයාලට කරගැනීමේ හැකියාව දෙනවා. වීඩියෝ හොඳයි කියලා හිතනවා නම් like කරන්න, comment කරන්න, ඒ වගේම තවත් යාළුවෝ බලන්න share කරන්න අමතක කරන්න එපා. මගේ channel එකට අලුත් වෙන නම් පල්ලෙහා තියෙන ලොකු subscribe button එක click කරලා මගේ channel එකට එකතු වෙන්න. එහෙනම් යාළුවෝ මේ වගේ ඔයාලට වැදගත් වීඩියෝ එකක් කරන් හිටියනකම් ගිහින් එන්න. ඔයාලට සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා.